संसारने कथावट आदर करन ओयाव गोडक आदरेन पिलिगन्नवा अदत् मगे वीडियो एकट इतिन मम अद वीडियो एकेन ओयात एक्क कथा करन्न बलापोरोत्तुवक् एति करगत्ते इदिरियट इतिहासवर करन्न यन देयक् संबंधव सह अमेंडा कोहमद वेडिंग एकेदि लज्जावट पत् वेन्ने कियला इतिन वीडियो एकट यन्न कलिन आदरेन इल्लीमक् करनवा ए तमयि वीडियो एक बलला ආටත් මෙවැනිම වීඩියෝස් වලට කැමැත්තක් ඇති වෙලා තියෙන කෙනෙක් නම් බලන්න ඕනි කියලා හිතන කෙනෙක් නම් එහෙනම් මගේ channel එක subscribe කරලා like කරලා comment කරලා share කරලා මාත් එක්ක උදව් වෙන්න. ඉතින් ඔයා මේ වෙනකොටත් දන්න හොඳම කාරණාව මේ විදිහට මතක් කරන්න. ඒ තමයි ඇමන්ඩ් අතුළු කට්ටියම හිතන්නේ තිහස්වර කියලා කියන්නේ අබ්බගතේ කියලා. හැබැයි ඒ වුණාට මේ වෙනකොට අනිකේ ආව නිසාම අර වෛද්‍යවරු හොඳට ප්‍රතිකාර කටයුතු කරන නිසාම ආදිත්‍යට හොඳ වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ ආදිත්‍ය මේ කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඒ වගේම ඔය රංජිත හොර රහසම කිව්වා අනිකේ වෙක් කරගෙන යන්න කියලා සහ අනිකේ ලෑස්ති කරගෙන එන්න කියලා. විශේෂයෙන්ම කියනවා නම් මේ රංජිත තෝරගත්තේ මොන වගේ හේතුවක් නිසාද සහ ඇමන්ඩට කියන කතාවක් තියෙනවා. ඇමන්ඩගේ තාත්තේ තමයි ඉදිරියට අර කම්පැනි එකම Taman ගැතට පත් කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒ සතුටින් හිටියට වැඩි වෙලා ඒ සතුට තියාගන්න වෙන්න ඇමන්ඩට තිහසුර කියන්නේ සෙල්ලමක් කරනවා කියලා ඇමන්ඩත් එක්ක. ඇමන්ඩ කරන සෙල්ලමම තමනුත් කරනවා කියලා. හැබැයි එතකොට ඇමන්ඩ පරාද වෙලා තමන් දිනනවා කියන කතාව මෙතෙන්දි මතක් කරයි. ඉතින් කොහොම හරි දැන් ඔයා දන්නවා ඒ තමයි ඇමන්ඩ කසාද බඳින්නම තමයි ඔන්න වෙඩින් එක සූදානම් වෙලා තියෙන්නේ. හැබැයි ඉතින් තිහසුර කියලා රංජිත කියලා ඔන්න ඔය අනගිව ගෙන්න ගන්නවා වෙඩින් එක වෙලාවට. ඉතින් මෙතනදී ඇමන්ඩ අතුළු කට්ටියම කලබලයට පත් වෙනවා. ඒ වගේම තිහසර ගියාම නම් මේ දෙයට කොහෙත්ම කැමති වෙන්නේ නැහැ. ඉතින් කොහොම හරි හැබැයි දැන් වාට හිතෙයි මේ කසාදේ වුණොත් ඉතින් දැන් හොඳයි. හැබැයි කුතුහලේ නම් ඉවර වෙනව නේද? ඉතින් කොහොම හරි හැබැයි මේ දේ මේ විදිහට වෙයි කියලා අපිට හිතන්න බෑ. මොකද ඒකට හේතුව තමයි පහුගිය කාලෙම ආදිත්‍ය උත්සාහ කරපු දෙයක් තිබුණා. ඒ ආදිත්‍ය උත්සාහ කරේ අර අනගිව හොරකමකට පටලන්න. ඉතින් ඒ දේ යා හරියටම තිතටම කළා. විශේෂයෙන්ම අර කම්පැනියෙන් හොරකම් කරපු දේවල් ගිහිල්ලා අනගි ඉන්න කාමරේ තිබ්බා. ඉතින් ඒකත් එක්ක පොලිසිය එනවා මේ ගැන හොයාගන්න. ඉතින් මේ ගැන හම්බ වෙනවා. ඉතින් කොහොම හරි ඊට පස්සේ මේ වෙඩින් එක තියෙන තැනටම ඇවිල්ලා අනිවාර්යෙන්ම ආදිත්‍යනේ මේ පැවෙන්නලා දාන්නේ. එයා කිව්වට පස්සේ පොලිසියෙන් ඇවිල්ලා වෙඩින් එකට ඇවිල්ලා අනගිව අත්අඩංගුවට ගන්න සීන් එකක් අපිට ඔන්න කතාව තුළින් දැක බලා ගන්න පුළුවන් වේවි කියලා මම අද වීඩියෝ එකෙන් මතක් කරනවා. ඉතින් කොහොම වුණත් අනිගි මේ වෙලාවේදී වැටෙන කරදරෙන් තිහසරට බේරගන්න ටික දවසක් ගත වේවි. ඉතින් එතකොට ඇමන්ඩ යලිත් තිහසරගේ අම රවට්ටගෙන මේ තිහසරක සදබඳින වැඩේට එන්ටර් වෙන්න පුළුවන් වේද කියලාත් හිතෙනවා.